ඉංග්‍රීසි බැරි නම් යකෝ දන්න සිංහලෙන් කතා කරපන්. සුරේ ඩැඩ්, සුරේ. සුරේ නෙවෙයි ගස් බල්ල, ෂුවර් ෂුවර්. හලෝ. මල මගුලයි. ඇන්කල් සුනිල්? ඇන්කල් නෙවෙයි අංකල්, අංකල්. සුනිල් අංකල් ඉස්සරහා නොදන්න ඉංග්‍රීසි කතා කරන කියලා මාව චොර කරොත් එimhe තෝගේ කලිසම ගලවලා ඔළුවේ. සිංහලෙන් කතා කරපන්. හලෝ. සානක පුතා. Hello uncle. Pleasure to meet you. ඔයා මාව දැකලා මොකක් හරි පීඩනයකට ලක් වුණාද? ප්ලෙෂර් යකා, ප්ලෙෂර්, ප්ලෙෂර්, ප්ලෙෂර්. මෙහා හරි. ආ ඉංග්‍රීසි කතා කරොත් හොස්ස තලනවා. කෝ මේ කොල්ලා හිටින මං තාම ලොකු දුව දැක්කේ නෑනේ. කෝ අක්කා? She is having sex. ඈ? Eggs යකෝ eggs. She is having eggs. Eggs. She is having eggs. ලොකු කෙල්ල කාමරේට වෙලා එක්සර්සයිස් කරලා බිත්තර ටිකක් තම්බන් කනවා අයියේ. තොට මං කිව්වා නේද බලෝ දන්න සිංහලෙන් කතා කරපන් කියලා. මූ අයියා ඔහොමමයි. අපේ පවුලේ රෙදි කලවනවා. අයියගේ මගේ දුවන ලේ අපේ පරම්පරාවේ ලේ. මූ නැති බංගස්තාන කරනවා අයියේ. එහෙම තමයි. අද වරදි හෙට වරදි. හැබැයි දවසක හොඳට ඉංග්‍රීසි කතා කරන්නේ නැද්ද පුතා? වැරදි වැරදි තමයි ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන. ඔයා මේ පිට මිනිස්සු කියන ඒවා අහන්න එපා. ඔයා ශක්තිමත් වෙන්න ඕන මේ වෙලාවේ. Be storage dad. Be storage. ඈ? Strong යකෝ strong..